Right. Welcome කියලා පිළිගන්නවා and good evening. Akur Academy grade 10 English class එකට සුපුරුදු පරිදි අදත් ඔයාලා අපි පිළිගන්නවා. හරි. අපි දැන් weeks 3ක් විතර සති 3ක් විතර පුතේ class එක කරගෙන ගියා. අද තව week එකක්. right. අද තව සතියක්. අපි class එක පුතේ නතර කරේ ගිය සතියේ last week එකේ adverb වලින් නේ adverb තමයි අද දවසේ අපිට කතා කරන්න තියෙන්නේ මම පොඩ්ඩක් ඉන්ට්‍රොඩියුස් කරලා දුන්න මොකක්ද adverb එකක් කියන්නේ කියලා හරිනේ කාගෙත් ළඟ ටියුට් එක ඇතිනේ කාගෙත් ළඟ ටියුට් එක තියෙනවා දැන් ටික්ස් දෙකක් විතරවා පුතේ grammar book එකේ ලියා ගන්න අපි සමහරක් අය last week එකේ ලියාගෙන ඇති topic එක adverb right last week එකේ මම නවත්තපු දෙන ඉඳලා මම පටන් ගන්නම් adverb කියන එක කතා කරන්න right adverb adverb එකක් කියලා කියනවා පුතේ අපි ක්‍රියා විශේෂණ පද right adverb එකක් කියලා කියන්නේ පුතේ ක්‍රියා විශේෂණ පද right everybody know this word verb ක්‍රියාපද verb එකක් කියලා කියන්නේ මොකද්ද ක්‍රියාපදයක් දැන් මෙන්න මේ add කියලා කියන්නේ මොකද්ද දැන් ඔයාලා දන්නෝනේ කියන්නේ add එකක් යනවා TV එකේ සමහරක් අය කියනවා මේ ඔයා මෙතන add එක වෙන්න එපා එහෙම කියලා කියනවනේ නේ right ඒ කියන්නේ මොකද්ද ඔයා මෙතන කැපී පෙනෙන්න එපා විශේෂයක් වෙන්න එපා ඔයා අනිත් අය අතර විශේෂ වෙලා පේන්න හදන්න එපා එහෙමනේ කියන්නේ add කියන එකේ තේරුම ඔයාලගේ මෙතන add එකක් දාන්න බෑ add එකක් වෙනවා කියලා එතකොට verb එකක් කියන්නේ ක්‍රියාපදයක් right adverb එකක් කියන්නේ ක්‍රියා විශේෂ පද ඒ කියන්නේ ක්‍රියාපදයක් විශේෂ කරලා දක්වනවා right ක්‍රියාපදයක් කොහොමද වෙන්නේ කියලා හඳුන්වනවා right මේ බලන්නකෝ ඔන්න මම කියනවා පුතේ run කියලා right run කියන්නේ පුතේ දුවනවා කියන එකනේ right ඊට පස්සේ කොහොමද දුවන්න පුළුවන් right මට දුවන්න පුළුවන් පුතේ වේගයෙන් කියනවා run fast අපේ ආච්චිට නම් දුවන්න පුළුවන් හැමි ගාට තමයි දුවන්නේ අපි කියනවා slowly මිහිට right හරි තව එකක් ගමුකෝ අපේ අම්මට පුළුවන් පුතේ උයන්න අපේ අම්මට ගන්න පුළුවන් it's a verb cook කියන්නේ උයනවා කොහොමද උයන්න පුළුවන් right අපේ අම්මට රසට උයන්න පුළුවන් අපි කියනවා පුතේ deliciously රසට ඉක්මනට උයන්න පුළුවන් අපේ අම්මට මම කියනවා quickly කියලා quickly ඉක්මනින් උයන්න පුළුවන් අපේ අම්මා උයන කොටක් හැමින් තමයි උයන්නේ මම කියනවා cook slowly කියලා right එහෙනම් පුතේ මෙතන වෙන්නේ this is a verb මේ ක්‍රියාපදයක් right run කියන්නේ දුවනවා cook කියන්නේ උයනවා මේ ක්‍රියාපදේ විශේෂ කරනවා එහෙමත් නැත්නම් describe කරනවා ඒ කියන්නේ විස්තර කරනවා කොහොමද උයන්න පුළුවන් කොහොමද දුවන්න පුළුවන් කියලා විශේෂ කරනවා විශේෂ කරන නිසා අපි මේ කියනවා පුතේ ක්‍රියා විශේෂණයක් නම් adverb එකක් කියනවා right හරි star mark එකක් දාලා මෙන්න මෙහෙම ලියා ගන්න පුතේ star mark එකක් දාලා මෙහෙම ලියා ගන්න adverb එකක් යනු adverb එකක් ක්‍රියා විශේෂණ පදයකි adverb එකක් යනු ක්‍රියා විශේෂණ පදයකි එනම් ක්‍රියාපදයක් විස්තර කරන පදයකි එනම් ක්‍රියාපදයක් විස්තර කරන පදයකි right හරි මේ එක්සල් දෙක දාගන්න පුතේ right අපි දැන් exam මට්ටමේ corrections ටිකක් කරනවා අපි step by step කරමු හරි මේ තියෙන පුතේ verb එක run
ඊට පස්සේ මේ තියෙන පුතේ මොනවාද මේවට අපි කියනවා adverbs කියලා right adverbs කියලා fast slowly deliciously quickly slowly there are a lot of adverbs in English right take it down ලියා ගන්නකො මේ ටික fast slowly deliciously quickly slowly right හරි right run fast run slowly cook deliciously cook quickly cook slowly right hard right මම තව ලිස්ට් එකක් දෙන්නම්කෝ මීට අමතරව right hard ඔන්න adverb ටිකක් මම දෙන්න මම කියනවා පුතේ fluently kindly happily will right innocently right ඔය ටික බලන්නකෝ දැන් පුතේ when we talk about verbs අපි adverb ගැන කතා කරනකොට පුතේ මේ list එක දිහා බලනකොට පුතේ අපිට විශේෂ දෙයක් පේනවා මොකක්ද හැම adverb එකක්ම ly වලින් ඉවර වෙනවා well කියන එක ඇරෙන්න right well කියන එක ඇරෙන්න හැම adverb එකක්ම ඉවර වෙන්නේ පුතේ ly වලින් එතකොට අපිට පොඩි දෙයක් බලා ගන්න පුළුවන් ඒ තමයි we can identify adverb අපිට adverb එකක් identify කරගන්න පුළුවන් අපිට sentence එක දුන්නට පස්සේ නැත්නම් paragraph එකක් දුන්නට පස්සේ ඔයාලට කියුත් පුතේ exam එකේදී right find adverbs following paragraph පහත paragraph එකේ adverb හොයන්න කියලා adverbs ටික හොයන්න කියලා ඔයාලට පුළුවන් දැන් හොයාගන්න කොහොමද හොයන්නේ ly වලින් අවසන් වන english words තියෙනවා නම් අන්න ඒව පුතේ adverbs කියලා අපිට හඳුන්වන්න පුළුවන් සමහර ඒවනේ දැන් well කියන එක fast කියන එක adverb එකක් තමයි හැබැයි මේක ly නෑ එහෙම ඒවා තියෙනවා ඊට අමතරව common ගත්තට පස්සේ most of the adverb end with ly ඔක්කොම adverb ඉවර වෙන්නේ පුතේ ly වලින් right හරි මෙන්න මෙහෙම ලියා ගන්න පුතේ star mark එකක් දාලා බොහොමයක් adverbs අවසන් වන්නේ ly වලිනි right මේක දාගන්න පුතේ බොහොමයක් කියනකොට මේ දෙක අපිට I think නෑ මේ දෙකත් පොඩක් highlight ලා දාගන්න fluently කියන්නේ පුතේ චතුරව වෙන එක දැන් මම චතුරව ඉංග්‍රීසි කතා කරනවා I can speak English fluently චතුර ලෙස kindly කරුණාවන්ත ලෙස happy සතුටින් well හොඳින් fast වේගයෙන් innocently අහිංසක ලෙස right අහිංසක ලෙස right හරි දැන් මේකේ තියෙන පුතේ මෙන්න මෙහෙම දෙයක් දැන් අපිට adverbs කියන දේ අපිට ඕන තරම් හොයාගන්න පුළුවන් පුතේ දැන් මට ඔයාලට adverb list එකක් දෙන්න පුළුවන් අපිට Google එකට ගියත් adverbs හොයාගන්න පුළුවන් වෙන සර් කෙනෙක් මිස් කෙනෙක් කිව්වත් අපිට adverb හොයාගන්න පුළුවන් adverb හොයාගන්න එක නෙමෙයි පුතේ ප්‍රශ්නේ exam එකට කොහොමද adverb කියන lesson එකෙන් questions අහලා තියෙන්නේ ප්‍රශ්න අහලා තියෙන්නේ මොනවාද මේවයි තියෙන grammar point එක කියන එක තමයි පුතේ වැදගත් වෙන්නේ it is very important right ඒක තමයි පුතේ අපි හැම වෙලාවම English ඉගෙන ගන්නකොට ඉගෙන ගන්නවා right
මේ lesson එකේ grammar point එක මොකක්ද සහ exam එකට මොන විදියටද මේකෙන් ප්‍රශ්න අහන්නේ මේක තමයි දැනගන්න ඕනේ මේක නොදන්න නිසා තමයි පුතේ ගොඩක් අයට ඉංග්‍රීසි කියන එක අමාරු ඉංග්‍රීසි පුළුවන් වුණත් පේපර් එකට ෆේස් කරන්න අමාරු වෙන්නේ අන්න ඒක නිසා හරි ඔන්න adverb ටික හරි ඔන්න කොමන්ලි මම කතා adverb වලට තව හොයාගන්නත් පුළුවන් මම ලිස්ට් එකේ තව ටිකක් දෙන්න right පුතේ දැන් බලන්නකෝ මෙන්න grammar point එකක් කතා කරන්න හදන්නේ this is very important right හරි adverb කියන්නේ පුතේ ක්‍රියා විශේෂණ පද there are two types of adverbs adverbs ආකාර දෙකකට බෙදෙනවා පුතේ adverb එකක් ගත්තට පස්සේ adverb එක ආකාර දෙකයි first one is අපි කියනවා මේක adverb of manner adverb of manner adverb of manner next one frequency adverb frequency adverb ඔන්න there are two types ආකාර දෙකයි එකක් තමයි පුතේ adverb of manner other one is frequency adverb ඔන්න adverb එක කොටස් දෙකකට බෙදුණා right හරි adverb of manner what is the meaning මොකක්ද මේකේ තේරුම දැන් හැම වෙලාවම ඔයාගේ අම්මයි තාත්තයි නැත්නම් හැමෝම කියනෝනේ ඔය manners පුරුදු වෙන්න තැනකට ගිහිල්ලා හැසිරෙන්න ඕන ඒක නිසා manners ගන්න ඕන අපි හැම මේකම ඉගෙන ගන්න මොකටද පුතේ exam pass වෙනද exam pass වෙන විතරක් නෙමෙයි පුතේ තැනක ගිහිල්ලා හැසිරෙන්න කන්න බොන්න වාඩි වෙන්න right කතා බහ කරන්න අපි මේ දේවල් ඉගෙනගමු අපි ඒවට කියන්නේ මොනවද පුතේ manners right එතකොට මේ family එකේම තමයි adverb of manner කියන එකේ තේරුම මොකක්ද පුතේ adverb of manner කියලා කියන්නේ යම් කිසි ක්‍රියාවක් සිදුවීම පිළිබඳව දැන් ක්‍රියාවක් සිදුවන ආකාරය පිළිබඳව කතා කරන්න මෙතනදී ආකාරය පිළිබඳව කතා කරනවා. මන එකක් කියන්නේ ආකාරය. ඒ කියන්නේ මොනවා හරි ක්‍රියාවක්. අපි හිතමු run කියන ක්‍රියාව සිදුවන ආකාරය පිළිබඳව කතා කරන adverb වලට අපි කියනවා පුතේ adverb of manner කියලා. තේරුණාද? යම්කිසි ක්‍රියාවක් සිදුවන ආකාරය. අම්ම උයන්නේ කොහොමද? රසට උයනවද? සැරට උයනවද? ඉක්මනට උයනවද එමිහිට උයනවද සිදුවන ආකාරය පිළිබඳව කතා adverb වලට අපි කියනවා පුතේ adverb of manner කියලා right frequency adverb මොකද මේ frequency එකක් කියලා කියන්නේ අර මේක හුරු කතාවක් මම කියන්නම්කෝ ඉස්සර කාලේ පුතේ ගෙවල් වල තිබ්බ රේඩියෝ දැන් වගේ නෙමෙයි රේඩියෝ එකක් තිබ්බා ඒ රේඩියෝ එකේ පුතේ මෙන්න මෙහෙම රේඩියෝ එකක් තිබ්බා රේඩියෝ එකේ මෙන්න මෙහෙම කට්ටක් තියෙනවා. මෙන්න මෙතනින් පොඩි රවුමක් තියෙනවා. මෙන්න මේ රවුම අපි කරවනවා මේ රේඩියෝ ලයින් එක අල්ලගන්න. ඊට පස්සේ මේක මෙහාට එනවා මෙහෙට යනවා. කොහොම. right? එතකොට කරකවනකොට අන් ටිකක් අහු වෙනවා ලයින් එක. ආත් චුට්ටක් කරනවා ලයින් එකට හොඳට අහු වෙනවා. right? එතකොට මෙතනත් අහු වෙනවා. අපි හිතමු සිරස F කියලා. නැත්තම් FM ද කියලා. මෙන්න මෙතනත් FM දරන අහු වෙනවා. චුට්ටක් මෙහාට ගියත් FM දරන අහු වෙනවා. right? ඒ කියන්නේ frequency එකක් කියන්නේ පොදුවේ වාර ගානක් 105.4 නුත් අහු වෙනවා 99.4 නුත් අහු වෙනවා right ඒ කියන්නේ frequency එක වෙනවා ඒ කියන්නේ පුතේ frequency adverb එකක් කියලා කියන්නේ මගේ පුතේ යම් කිසි ක්‍රියාවක් සිදුවන වාර ගාන ගැන කතා කරන adverb වලට අපි කියනවා පුතේ frequency adverb එකක් කියලා සිදුවන වාර ගාන ගැන කතා කරන සිදුවන වාර ගණන ගැන කතා කරන right I කියන්නම් adverb of manner කියන එකෙන් අපි කතා කරන්නේ යම්කිසි ක්‍රියාවක් සිදු ආකාරය ගැන frequency adverb එකකින් අපි කරන්නේ පුතේ සිදුවන වාර ගාන ගැන කතා කරන එක right ඔන්න ඔය දෙක තමයි පුතේ O level exam එක දක්වාම යන්නේ right දැන් ඊට පස්සේ අපි බලන්න ඕන
adverb of manner කියලා කියන්නේ මොනවද? frequency adverb එකක් කියලා කියන්නේ මොනවද කියලා. හරි පුතේ. adverb කියලා දාලා මේක දාගෙන ඊළඟට topic එක දාගන්න පුතේ. frequency adverb කියලා. හරි. take it down. දාගන්න මේක. adverb of manner, adverb of frequency. එතන frequency adverb කියලා කියනවා. right? right. ආයෙසරයක් මම ඔයාලා ලියන අතරේ මතක් කරගෙන යන්නම්. adverb එකක් කියන්නේ පුතේ ක්‍රියා විශේෂණ පදයක්. ඒ කියන්නේ ක්‍රියාපදයක් විස්තර කරන පදයක්. හරි? ක්‍රියාපදයක් විස්තර කරන පදයක්. ඊට පස්සේ පුතේ මේ adverb එක type එකයි ආකාර දෙකකට බෙදෙනවා. එකක් තමයි පුතේ adverb of manner. අනිත් එක තමයි පුතේ frequency adverb. ඒ කියන්නේ adverb of manner එකක් කියලා කියන්නේ යම්කිසි ක්‍රියාවක් සිදුවන ආකාරය පිළිබඳව අපිට කියන හොඳින්ද නරකින්ද ඉක්මනටද හිමින්ද එහෙම කියලා. ඊට පස්සේ frequency adverb එකක් කියලා කියන්නේ පුතේ සිදුවන වාර ගාන ගැන කතා කරනවා. සිදුවන වාර ගාන ගැන කියනකොට පුතේ මෙන්න මෙහෙමයි. මම පාසල් යනවා හැමදාම. සිදුවන වාර ගාන පුතේ වැඩි. මම ටවුන් එකට යනවා ඉඳලා හිටලා. සිදුවන වාර ගාන අඩුයි. මම මාතර යන්නේ ඉතාම කලාතුරකින්. සිදුවන වාර ගානක් ඇත්තෙම නැහැ. මම සමහර වෙලාවට තේ එකක් බොනවා. සමහර වෙලාවට. right? එතකොට සිදුවන වාර ගාන ගැනනේ කතා කරන්නේ. සමහර වෙලාවට හැමදාම ඉඳලා හිටලා සමහර වෙලාවට නේ කලාතුරකින් ඉතාම කලාතුරකින් අන්න ඒ වගේ සිදුවන වාර ගානක් යම්කිසි ක්‍රියාවක් සිදුවන වාර ගානක් ගැන තමයි frequency adverb එකකින් කතා කරන්නේ. හරි පුතේ. අපි දැන් බලමු මේ adverbs වර්ග දෙකෙන් frequency adverb එකක් කියලා කියන්නේ මොනවාද කියලා. හරි. ලියන්න පුතේ topic එක frequency adverb. frequency adverb. frequency adverb. right? frequency adverb. right. දැන් ආවේ tute එකක් ගන්න පුතේ. right? ආගේ tute එකේ තියෙනවා පුතේ adverb of frequency chart කියලා එකක් නේ. හරි. මම ඒක ලියන්නම්කෝ මෙතන. right? frequency adverb කියලා topic එක ලියා ගන්න. right? මම ලියමු පුතේ. මේ frequency adverb chart එක පුතේ පිළිවෙලට තියෙන්න ඕන. right? හරි. always, usually, generally, often, frequently, frequency නෙමෙයි පුතේ frequently අරකයි මේක වෙනස්. sometime, occasionally, seldom, මෙතනින් මම දාන්නම් පුතේ rarely, never. Right? There are 10 frequency adverbs. 10ක් තියෙනවා. 1 2 3 4 5 6 7 8 9 10. දැන් පුතේ frequency adverb එකක් යම්කිසි ක්‍රියාවක් සුවන වාර ගණන ගැනනේ කතා කරන්නේ. දැන් මේක ඔයාගේ tute එකේ තියෙනවා. right? මම මේ පිළිවෙලට දාලා දෙනවා. ඒකට දාලා තියෙනවා. එතකොට මේකේ අපි මේක use කරලා තියෙන්නේ මේ list එක දාලා තියෙන පුතේ සිදුවන වාර ගාන වැඩි එකේ ඉඳලා අඩු එකට. මේක තමයි යටම. සිදුවන වාර ගාන වැඩි එකේ ඉඳන් අඩු එකට. හරි. දැන් ලියා ගන්නකො මේ දෙකේ සිංහල meaning එක. පළවෙනි එකයි always. always කියන්නේ පුතේ නිතරම. always නිතරම. always කියනවා නිතරම.
usually සාමාන්‍යයෙන් usually සාමාන්‍යයෙන් generally ඒත් අපි කියනවා පුතේ සාමාන්‍ය මීට වඩා චුට්ටක් අඩුයි right මීට වඩා එකක් අඩුයි ඒත් අපි කියනවා සාමාන්‍යයෙන් කියලා next one often මේක often කියලා නෙමෙයි pronounce කරන්න පුතේ off කියලා f කියන letter එක silent letter එකක් තමයි මෙතන තියෙන්නේ ඒක නිසා often කියලා කියන්නේ often කියන්නේ බොහෝ විට often frequently නිතර sometimes කියලා කියනවා sometime කියලා කියනවා පුතේ සමහර වෙලාවට sometime right occasionally සමහරක් අය මේක occasionally කියලා pronounce කරනවා occasion කියලා කියනවා occasionally කියලා කියනවා meaning is ඉඳලා හිටලා මං ඉඳලා හිටලා ගම්පලාත පැත්තේ යනවා මම කියන හිලා තියනවනේ නේ ඉඳලා හිටලා occasionally seldom කලාතුරකින් rarely ඉතාමත් කලාතුරකින් rarely ඉතාම කලාතුරකින් never කවදාවත්ම නැහැ never කියන්නේ කවදාවත්ම නැහැ මං කවදාවත්ම එහෙ යන්නේ I never go there මං කවදාවත්ම එහෙ යන්නේ right හරි පුතේ මොනවාරයක් කියන්න ලියා ගන්න වෙච්චයිද always කියලා කියනවා අපි පුතේ නිතරම කියන එක usually සාමාන්‍යයෙන් general සාමාන්‍යයෙන් often බොහෝ විට frequently නිතර sometimes සමහර වෙලාවට occasionally ඉඳලා හිටලා seldom කලාතුරකින් rarely ඉතාම කලාතුරකින් never කවදාවත්ම නැහැ right ඔන්න ඕක තමයි පුතේ frequency chart එක right frequency chart එක right ඔක වාගේ tute එකේ තියෙනවා right ඒ tute දැම්මේ පුතේ අනිවාර්යෙන් ඔයා මේ ටික හොඳට පාඩම් කරගන්න ඕන නිසා right හරි ඔන්න පුතේ ඊට පස්සේ මෙන්න මේක මෙන්න මෙහෙමයි වෙන්නේ දැන් අපි ගමු දැන් grammar point එක ගැන තමයි කතා කරන්න හදන්නේ exam එකට එන්නේ කොහොමද කියලා මේ වගේ එකක් right දැන් අපි කතා කරේ පුතේ frequency adverb එකක් නේ දැන් මෙන්න මෙහෙම බලන්නකෝ subject එක verb එක rest එක සමහරක් අය කියනවා මෙතෙන්ට object එකක් කියලා ප්‍රශ්නයක් නෑ right දැන් ඔයා හිතන්න just think this is a sentence මේක sentence එකක් කියලා මේක වාක්‍යයක් හිතන්න right sentence එකක අනිවාර්ය subject එක තියෙනවා subject එක තියෙනවා නම් පුතේ verb එක තියෙනවා verb එකත් එක්ක rest එක නැත්තම් ඔයාලා කියන object එක තියෙනවා හරි දැන් පුතේ frequency adverb එක අපි දැන් ඔය කතා කරපු adverb එක frequency adverb එක English sentence එකක අපි use කරන්නේ කොතනද දැන් subject එකක් beginning of the sentences වාක්‍ය මුලට දාන්න right verb එකක් නම් after the subject එකට පස්සේද right ඊට පස්සේ rest එක මේ වගේ order එකක් තියෙනවානේ පුතේ පිළිවෙලක් තියෙනවා එතකොට frequency adverb එක අපි English sentence එකක කොතනටද use කරන්නේ හරි දැන් පුතේ English sentence එකක් අත්තට පස්සේ sentence එකක positions තියෙනවා positions මොනවද positions කියලා කියන්නේ positions කියලා කියන්නේ පුතේ තනතුරු නැත්නම් ස්ථානයක් යාට හොඳ position එකක් හම්බෙලා අල තියෙනව නේම කියනවා කියන්නේ යාට හොඳ තනතුරක් හම්බෙලා position කියන එකේ සිංහල වීන එක තමයි පුතේ ස්ථානය තනතුර හරි ඔන්න English sentence එකක් ගත්තට පස්සේ පුතේ ඒකේ මෙන්න position මෙන්න මෙතන position එකක් තියෙනවා මෙන්න මෙතන position එකක් තියෙනවා මෙන්න මෙතන position එකක් තියෙනවා right
එතකොට මේ subject එකට කලින් in front of the subject එකට කලින් මෙන්න මේ position එකට අපි කියනවා පුතේ front position එක කියලා. front position ඕනම sentence එකක් ගත්තට පස්සේ position එකක් තියෙනවා. එතකොට මෙන්න මේ subject එකට කලින් අපි මොනවා හරි word එකක් මොනවා හරි වචනයක් දානවා නම් අපි එතනට කියනවා position එකක් කියලා. front එකක්. subject එකයි verb එකයි අතර position එකක් තියෙනවා. subject එක සහ verb එක අතර position එකට අපි කියනවා පුතේ middle position කියලා. middle position. end of the sentences නැත්නම් object එක නැත්නම් rest එක ළඟට අපි කියනවා end position එකක් කියලා. end position එකක් කියලා. හරිනේ. මොන sentence එකක් ගත්තට පස්සේ පුතේ positions තුනක් තියෙනවා. there are three positions. front position, mid position, end position. right? front position එකක් කියන්නේ පුතේ subject එකට කලින් දැනට අපිට front position එකක් කියලා. subject එක සහ verb එක අතර position එකට අපි කියනවා පුතේ middle position එකක් කියලා. end of the sentence නැත්නම් rest එකට පස්සේ අපි දාන position එක පුතේ end position එක. right. එතකොට frequency adverb again always, generally, usually, often, frequently, sometime, occasion, seldom, rarely, never. These are frequency adverb. right? එතකොට මේ frequency adverb අපි use කරන්නේ පුතේ front position එකට සහ mid position එකට විතරමයි. front position එකට සහ middle position එකට විතරමයි. හරි පුතේ. මේක දාලා කොටු කරගෙන star mark එකක් දාලා මෙහෙම ලියමු. ඉස්සෙල්ලා මේක ලියන්නකෝ. subject verb එක rest එක සමහර අය හුරු වෙලා ඇති subject එක verb එක object එක කියලා ප්‍රශ්නයක් නෑ දාගන්න. දාලා මේ position තුන mark කරගන්න. front position, middle position, end position. ඊට පස්සේ අපි ලියාගමු පොඩි දෙයක්. front කියන්නේ ඉදිරි අපි කියන්නේ front එක කියලානේ ඉදිරි පස ස්ථානය. middle කියන්නේ පුතේ මැද. end අවසානය. right? end අවසානය. front position, middle position, end position. right. right. මෙන්න මෙහෙම ලියාගමු පුතේ. star mark එකක් දාලා ලියා ගන්න. frequency adverb එකක් frequency adverb එකක් frequency adverb එකක් English sentence එකක English sentence එකක භාවිතා කරන්නේ English sentence එකක භාවිතා කරන්නේ position එකට සහ middle position එකට පමණි. front position එකට සහ middle position එකට පමණි. again ආයෙසරයක් කියන්නම්. frequency adverb එකක් English sentence එකක භාවිතා කරන්නේ front position එකට සහ middle position එකට පමණි. right? so end position අපි use කරන්නේ front එකට සහ middle position එකට යන කියන phrase එකට විතරයි අපි use කරන්නේ පුතේ. හරි. right. ඔන්න example ටිකක් මම ගන්නම්කෝ. right? example එකක් ගන්නම්කෝ මම. right. හරි. example ටිකක් ගන්නම්කෝ. right. හරි. දැන් මම කියනවා බලන්නකෝ.
I always go to school. I always. නිතරම පාසල් යනවා. I always go to school. Sometime he calls me. Sometime he calls me. We never stop working. We never stop working. Right? Look at these sentences. බලන්න මේ sentences තුන. I always go to school. මම හැමදාම පාසල් යනවා. Always. This is a subject. මේක පුතේ subject එක. මෙන්න verb එක. එහෙනම් subject එක verb එක අතරට දාලා ඉන්න පුතේ always කියන එක. එහෙනම් මේක frequency adverb එකක්. subject එක සහ verb එක අතර තියෙන නිසා අපි මේක කියනවා middle position එකක්. Sometime සමහර වෙලාවට he calls me. එයා මට කතා කරනවා. සමහර වෙලාවට එයා මට කතා කරනවා. Sometime. එහෙනම් this is a subject. This is a verb. මෙන්න subject එක මෙන්න verb එක. මෙන්න rest එක. එතකොට පුතේ subject එකට කලින්නේ තියෙන්නේ. එහෙනම් මේක preposition එකක්. We never stop working. අපි කවදාත්ම වැඩ නවත්තන්නේ නැහැ. එහෙනම් never. This is a subject. This is a verb. එතකොට we verb අතර තියෙන. එතකොට this is a middle position. මේක middle position එකේ තියෙන්නේ. හරි. එහෙනම් on පැහැදිලි frequency adverb එකක් ගත්තට පස්සේ පුතේ අපිට frequency adverb එකක් use කරන්න පුළුවන්. subject එක සහ verb එක අතරට අපි එතෙන්ට කියනවා middle position එකක් කියලා. එහෙම නැත්නම් in front of the sentence ඒ කියන්නේ sentence එක මුලට ඒ කියන්නේ subject එකට කලින් එහෙනම් අපි එතන කියනවා front position එකක් කියලා. හරි. example තුන දාගන්න තව එකක් අපි ලියාගමු. She often speaks Tamil. Often speak Tamil. Right? බොහෝ වෙලාවට දෙමළෙන් කතා කරනවා. බොහෝ වෙලාවට දෙමළ කතා කරනවා. She often speaks Tamil. බොහෝ වෙලාවට ඉංග්‍රීසි දෙමළ කතා කරනවා. Right. Often. Right? මොනවද? frequency adverb එකක් sentence එකක use කරන හැටි. example දෙක ගන්නකෝ. right හරි. right. tute ගන්නකෝ tute එක. tute එක අරගෙන question number 15. 15 වෙනි ප්‍රශ්නේ. question number 15. 15 වෙනි ප්‍රශ්නේ. choose the correct adverb. Choose the correct adverb. Do it yourself. There are 9 questions. There are 9 questions. Right? Choose. තෝරන්නලු correct adverb එක. Right. Do it yourself.
දුමින්ද සර් මයික් එක ඔෆ් වෙලා. finish හරිද? finish හරි. finish right. අපි මේ කතා කරන්නේ question number 15 15 වෙනි එක. choose the correct adverb. choose the correct adverb. නැත්නම් මේක වෙනස් විදිහකට කියන්න පුළුවන් select the correct adverb කියලා. දැන් ඔයාලට ඕන නම් මෙතන fill කරන්න පුළුවන් නැත්නම් underline කරන්න පුළුවන්. හැබැයි exam එකේදී කිව්වොත් ඔයාලට underline කරන්න කියලා ඔයා underline කරන්න ඕන fill කරන්න කිව්වොත් fill කරන්න වෙනවා. හරි. බලමු අපි 1. The baby cry. බබා අඬනවා. The baby කියන්නේ subject එක right. cry කියන්නේ verb එක. ඒක subject එකයි verb එකයි අතරට තමයි අපි frequency adverb එක දාන්න ඕනේ. right. The baby බබා seldom කියන්නේ කලාතුරකින් බබාලා කලාතුරකින් දඩන්නේ නෑනේ. හරි. often නිතරම වගේ. always හැම වෙලාවෙම අඬනවා. බබාලා හැම වෙලාවෙම අඬනවා. right. හරි. එතකොට සමහරක් වෙලාවට පුතේ මේකේ answers පොඩ්ඩක් same answers එන්න පුළුවන්. මම මේක දැම්මේ අපි කොහොමද මේක adverb එකක් use කරගන්න කියන එක බලා ගන්න ඕන නිසා. right. හරි. එතකොට අපිට මේකට answer එක දෙන්නම් පුළුවන් පුතේ. answers දෙකක්. එක්ක අපිට කියන්න පුළුවන් පුතේ the baby often cry කියලා කියන්න පුළුවන්. right. නැත්නම් අපි කියන්න පුළුවන් the baby always cry. right. or seldom කියන එක අපිට use කරන්න අමාරුයි නේ. කලාතුරකින් තමයි බබා අඬන්නේ. ඒක කියන්න බෑනේ නේ. right. හරි. question number 2. දෙවෙනි එක my sister මගේ සහෝදරිය reads a book at night. මගේ සහෝදරිය පොතක් කියවනවා රැට. මගේ සහෝදරිය සාමාන්‍යයෙන් පොතක් කියවනවා රැට. මගේ සහෝදරිය never read a book at night. මගේ සහෝදරිය කවදාවත්ම පොතක් කියවන්නේ නැහැ රැට. right. My sister often reads a book at night. මගේ සහෝදරිය බොහෝ වෙලාවට රැට පොතක් කියවනවා. right. You can select your answer. right. මේකේ answers තුනම ගන්න පුළුවන්. තුනෙන් ඔයා select කරලා ඔයා කැමති එකක් ගන්න පුළුවන්. දැන් මම මෙතනින් කතා කරන්නේ මේක කොහොමද මේක apply කරගන්නේ කියලා. right. එතකොට my sister generally මගේ සහෝදරිය සාමාන්‍යයෙන් රැට පොතක් කියවනවා. right. එතකොට මේ තියෙන්නේ පුතේ middle position එකට අපි use කරගන්න හැටි. right. question number 3. තුන්වෙනි එක. We fried rice for lunch. right. We fried rice. එතකොට මේක පුතේ චුට්ටක් හදා ගන්න ඕන question number 1. we කියන එක තියෙනවනේ මෙතන verb එකක් නැහැ. right. we have කියන එක තමයි මෙතෙන්ට එන්න ඕන. we have fried rice. we have fried rice for lunch. verb එක දීලා නැහැ. printing mistake එක නිසා. right. හරි. එතකොට අපි බලමු මොනවාද answers එන්නේ කියලා. we sometime fried rice we sometime have fried rice for lunch. we always have fried rice for lunch. we never have fried rice for lunch. අපි කවදාම කන්නේ ජීවිතේ කන්නේ නැද වලට fried rice. එහෙම තමයි ඒක කියන්නේ. never කියන එක. එතකොට පුතේ මෙතන sometime කියන එක තියෙනවා. right. sometime or sometimes කියලා ගන්න පුළුවන්. එතකොට පුතේ normally අපි කතා කරනකොට sometime කියන එක අපි use කරන්නේ 99% 99ක් විතර පුතේ front position එක front එකට මුලටමයි. ඒ කියන්නේ මෙහෙම කිව්වොත් sometime we have fried rice for lunch. එතකොට හොඳට මතක තියාගන්න ඕනේ sometime කියන එක අපි use කරන්නේ බොහෝ දුරට front position එකට. use කරන්නේ front position එකට. right.
ඒක නිසා දැන් මෙතන sometime කියන එක අපිට use කරන්න බෑ. right? Other answers you can use. right? Always කියන එක use කරන්න පුළුවන්. Never කියන එක use කරන්න පුළුවන්. right? හරි. Question number 6. Question number 4. We close at 6. අපි 6ට වහනවා. කඩයක් වගේ නා. We seldom close at 6. අපි කලාතුරකින් තමයි 6ට වහන්නේ. We generally close at 6. අපි සාමාන්‍යයෙන් 6ට වහනවා. We usually close at 6. අපි සාමාන්‍යයෙන් usually නිතරම වගේ අපි 6ට වහන්නේ. එතකොට what you can use 3 answers. එතකොට seldom කියන එකත් ඔයාලට use කරන්න පුළුවන්. generally කියන එකත් ඔයාලට use කරන්න පුළුවන්. usually කියන එකත් ඔයාලට use කරන්න පුළුවන්. right. Question number 5. පස්වෙනි එක. I watch TV serials. I hate them. right? I watch TV series. ගෙන TV series කියන්නේ මොනවද පුතේ? අර මෙගා TV වගේ නේ? මෙගා ටෙලිඩ්‍රාමා කියන්නේ TV series එකක් මේ යනවා. right? ඒ කියන්නේ අර Robin Hood, right? Arrow කියලා ඒ දවස්වල කියන්නේ නේ? ඒතකොට ඒක කතාංග පෙළක් යනවා. right? I hate them. hate කියන්නේ පුතේ මොකද්ද? hate කියන්නේ පුතේ අකමැති කියලා. dark mac අකමැති. අපි සාමාන්‍යයෙන් hate කියන්නේ වෛර කරනවා කියන මීනින් එකක් තියලා මේකේ. hate කියන්නේ වෛර කරනවා කියන එක. මෙතනදී අපි කියන්නේ වෛර කරනවා කියලාම නෙමෙයි. මෙතන කියන්නේ කොහොමවත් මම කැමති නැහැ. කොහොමවත් මම කැමති නැහැ. right? අන්න ඒ වගේ මීනින් එකක් තමයි මෙතන තියෙන්නේ. එතකොට මෙතන පුතේ අපිට යූස් කරන්න පුළුවන් එකම එක ආන්සර් එක. මොකක්ද? මම watch TV serials. ඒ කියන්නේ I never watch. මම කවදාවත්ම TV series බලන්නේ නැහැ. right? I hate them. මම ඒකට කොහොමවත් කැමති නැහැ. එහෙනම් ආන්සර් එක වෙන්න පුළුවන් පුතේ never කියන එක විතරමයි. right? හරි. Question number 5. පස්වෙනි එක. never කියන ආන්සර් එක තමයි ඔයා use කරන්න ඕන. හරි. Question number 6. Amal never get angry. අන්න මෙතන never කියන එක තියෙනවා. Amal never get angry. අමල්ට කවදාවත්ම කේන්ති යන්නේ නැහැ. get angry. කේන්ති යනවා, තරහ යනවා කියන එක තමයි තියෙන්නේ. ඇත්තටම පුතේ දැන් අර දවසක් මම කිව්ව නේද ඔයාලට මම ඔයාලට උගන්වන්නේ visualization කියලා method එකක් කියලා. right? right? visualization කියන එක මම මේක තව මාස දෙකක් තුනක් යනකොට ඔයාලට දැනෙයි මේක මොකද්ද මේ කියන්නේ කියලා. දැන් මෙතන කියන්නේ පුතේ get angry කියලා. right? visualization කියන්නේ පුතේ තේ චිත්ත රූපමවා කියන එක. angry. angry කියන්නේ තරහ. angry කියන්නේ තරහටනේ. දැන් get කියන එකේ verb එක මොකද්ද? sorry meaning එක මොකද්ද පුතේ? get කියන්නේ ගන්නවා. ගන්නවා. ඇත්තටම පුතේ අපි කියන්නේ කොහොමද? මට තරහ එනවා මාර විදියට. තරහ යනවා. යනවා නම් තරහ දැනෙන්න බෑනේ. දැන් සුද්ධ මොකද කියන්නේ මේකට? සිංහලෙන් අපි කියනවා මට නම් හොඳටම තරහ යනවා කියලා. තරහ යනවා නම් පුතේ තරහක් නෑනේ හිතේ. තරහ යනවා නම් හොඳයිනේ. නේ? එතකොට අපි කියන්නේ මොකද්ද? සුද්ධ කියනවා පුතේ තරහ ගන්නවා කියලා. ඇත්ත කතාව මොකද්ද? සුද්ධ කතාව ඇත්ත. මොකද්ද? තරහ ගන්නවා. මට තරහ යනවා කියලා කිව්වට ඇත්තට මොකද වෙන්නේ? මම තරහ ගන්නවා. right? එතකොට සුද්ධ හරියට කියලා තියෙනවා. right? මෙන්න මේකට තමයි පුතේ visualization එකක් කියන්නේ. තරහ ගන්නවා. right? දැන් අපි සිංහලෙන් කිව්වා තරහ යනවා නම් go වෙන්න ඕනනේ. go යනවා. go angry. නෑ එහෙම verb එකක් නෑ ඉංග්‍රීසි වල. නෑ හරිනම් එහෙමනේ වෙන්න ඕනනේ. එතකොට get angry පුතේ තරහ යනවා. මහත් වෙනවා. get fat. get එකත් එක්ක පුතේ අපිට ගන්න පුළුවන් adjective එකක් එක verbs හදා ගන්න පුළුවන්. මේක verb එකක් මේක adjective එකක්. adjective එකකුයි verb එකකුයි එකතු වුණාට පස්සේ පුතේ අපිට ආයි verb එකක් හැදෙනවා. get fat මහත් වෙනවා. මහත කියන දේ අපි කැම බීමෙන් ලබා ගන්නක් නේ. මහත් වෙනවනේ. මහත් වෙනවා. right? get fat. get old.
get old. වයසට යනවා. Get old. Right? Get old. වයසට යනවා. මේ වගේ verbs තියෙනවා English වල. Get old, get fat, get angry. Right? මේ වගේ ඒවා. හරි. ඔන්න ඇත්තටම කතාව තමයි මම කිව්වේ. Right. එතකොට මෙතන කියනවා Amal never get angry. අමල්ට කවදාවත් තරහ යන්නේ නැහැ. He has a smile on his face. අමල් කියන කෙනාට කවදාවත්ම තරහ යන්නේ නැත්නම් පුතේ හැම වෙලාවෙම එයාගේ මුහුණේ හිනාව රැඳිලා තියෙනවා. එහෙනම් he always has a smile on his face. එහෙනම් answer ගෙන්න ඕන පුතේ always කියන එක විතරයි. Right. Question number 7. Father comes home late on Friday. තාත්තා ගෙදර එනවා පරක් වෙලා සිකුරාදට. අපිට කියන්න පුළුවන් පුතේ father always come home late on Friday. තාත්තා හැමදාම සිකුරාදට පරක් වෙලා ගෙදර එනවා. Father never comes home late on Friday. තාත්තා කවදාවත්ම සිකුරාදට පරක් වෙලා ගෙදර එන්නේ නැහැ. Right? Father occasionally comes home late on Friday. Right? තාත්තා ඉඳලා හිටලා සිකුරාදට පරක් වෙලා ගෙදර එනවා. You can use 3 adverbs. Right? Adverbs තුනම use කරන්න පුළුවන්. Always use කරන්න පුළුවන්. Never use කරන්න පුළුවන්. Occasionally කියන එක use කරන්න පුළුවන්. Right. Next ඊළඟ එක. I prefer tea and coffee. Prefer කියන්නේ පුතේ වඩාත් කැමති. like කියන්නේ like කියන්නේ පුතේ කැමති කියන එකනේ. කියන්නේ කැමැත්තට වඩා වැඩියෙන් කැමති නම් අපි කියන prefer කියලා. වඩා කැමති. මම වඩාත් කැමති තේ වලටයි කෝපි වලටයි. But නමුත් I drink black tea. Black tea. Black tea කියන්නේ මොනවද? Black tea කියන්නේ පුතේ කහට වලට. කහට වලට. Right? එතකොට මම වැඩියෙන්ම කැමති තේ හරි කෝපි හරි බොන්න. නමුත් I seldom මම කලාතුරකින් කහට එකක් බොනවා. එහෙනම් I never black tea මම කවදාවත්ම කහට බොන්නේ නැහැ. මම තේ වලටයි කෝපි වලටමයි වඩා කවදාවත්ම කහට බොන්නේ නැහැ. Right? එතකොට but I sometimes drink black tea. Sometime කියන එක use කරන්න පුළුවන්. ඒ වුණාට මම කිව්වා sometime කියන එක අපි use කරනවා in front of the subject. එතකොට front position එකට තමයි sometime කියන එක අපි use කරන්නේ. ඒක නිසා අපිට seldom කියන එකයි never කියන answer එක තමයි use කරන්න වෙන්නේ. Right. හරි. ඊළඟ එක. It rains in the desert. It rains වහිනවා in the desert. කාන්තාරයකට වහිනවාද? It sometimes rains in the desert. සමහර වෙලාවට කාන්තාර වලට වහිනවා. It never rain in the desert. Always rain in the desert. හැමදාම කාන්තාරයට වහිනවා. හැමදාම කාන්තාරයට වහිනවා නම් පුතේ කාන්තාරයක් නෙවෙන්නේ. ඒක rain forest එකක් වෙන්නේ බෑ. Right? එහෙම නිසා answer එක answer එකයි පුතේ එන්නේ it never rains in the desert. කවදාවත් කාන්තාරයකට වහින්නේ නැහැ. Right? හරි. 9. You should drink before driving. Drink before driving. ඒ කියන්නේ වාහන පැදවීමට පෙර ඔයා බොන්න එපා කියලානේ කියන්නේ. ඒකට you should never drink. You should never drink before driving. You should never drink before driving. එතකොට එක answer එකයි එන්නේ never කියන එක. Right. හරි. ඔන්න ඒ frequency verb කියන part එක ඔතනින් ඉවර වෙනවා. මම හිතා තේරෙන්නේ නැති හොඳටම. Right. ඊළඟට topic එක දාගන්න පුතේ adverb of manner. Adverb of manner. Adverb of manner. Adverb of manner. Right. Adverb of manner එකක් කියලා කියන්නේ පුතේ යම් කිසි ක්‍රියාවක් සිදුවන ආකාරයක් ගැන කතා කරන්න. දැන් මම lesson එක පටන් ගත්ත ගමන්ම අපි කතා කරේ adverb of manner කියන කොටස. ඒ කියන්නේ මෙන්න මෙහෙමයි පුතේ. පෙර කිව්වේ cook. අපේ අම්මා උයනවා. උයන්නේ කොහමද? අපි කියනවා පුතේ deliciously. Deliciously. Right? අපේ අම්මා උයනවා ඉක්මනට. අපි කියනවා පුතේ
quickly right අපි කියනවා fast වේගයෙන් right මම ඉගෙන ගන්නවා පුතේ හොඳින් will මට පුළුවන් ඉංග්‍රීසි කතා කරන්න අතුරු I can speak English fluently ඔහු කරුණාවන්ත විදිහට මට සලකනවා kindly right මේ වගේ එතකොට පුතේ adverb of manner කියලා කියන්නේ අපි දැන් අර කතා කරපු frequency adverb 10 අයින් කරාට පස්සේ ඉංග්‍රීසි වල තියෙන අනිත් ඔක්කොම adverbs එහෙමත් නැත්නම් identify කරගන්න පුළුවන් පුතේ ly වලින් ඉවර වෙන ඒවා මේ past කියන ඒවා will කියන ඒවා fluently මෙන්න මේ adverb වලට අපි කියනවා පුතේ adverb of manner කියලා right හරි එතකොට දැන් අර ඉස්සෙල්ලාගේම subject verb එක rest හිතන්නකෝ මේක sentence එකක් කියලා දැන් අර ඉස්සෙල්ලා වගේම එතකොට මේ sentence එකෙත් පුතේ තියෙන front position එකක් තියෙනවා middle position එකක් තියෙනවා end position එකක් තියෙනවා හරිනේ front position එකක් තියෙනවා middle position එකක් තියෙනවා end position එකක් තියෙනවා එතකොට පුතේ adverb of manner කියන දේ adverb of manner කියන adverb කොටස අපි English sentence එකක use කරන්නේ end position එකට විතරමයි end position එකට විතරමයි හරි පුතේ මෙන්න මෙහෙම ලියා ගන්න adverb of manner යනු යම් කිසි ක්‍රියාවක් සිදු කරන ආකාරය පිළිබඳව දක්වන adverb එකටයි යම් කිසි ක්‍රියාවක් සිදුවන ආකාරය පිළිබඳව දක්වන adverb එකටයි right ඊට පස්සේ පුතේ මේ එකක් දාගන්න adverb ටිකක් දාගන්න delicious කියන්නේ රසට quick කියන්නේ ඉක්මනට fast කියන්නේ වේගයෙන් well කියන්නේ හොඳින් right fluently කියන්නේ චතුරව මේ ටික දාගන්න පුතේ චතුරව kindly කියන්නේ කරුණාවන්ත ලෙස right කරුණාවන්ත ලෙස right හරි right right මෙන්න මේ විලියා ගන්න පුතේ adverb of manner එක ස්ටාමක් එකක් දාලා ලියා ගන්න adverb of manner එකක් English sentence එකක sentence එකක් කියන්නේ පුතේ වාක්‍යයක් English sentence එකක භාවිතා කරන්නේ end position එකටයි adverb of manner එකක් English sentence එකක භාවිතා කරන්නේ end position එකටයි right හරි එතකොට end position එකමයි අපි adverb of manner කියන එක use කරන්නේ හරි ඔන්න example ටිකක් බලමුකෝ මම කියනවා first one our mother can cook අපේ අම්මට
උයන්න පුළුවන් රසට අපි කියනවා deliciously right හරි he studies well ඔහු හොඳින් ඉගෙන ගන්නවා they treated us ඔවුන් අපට treated කරා සැලකුවා කොහොමද කරුණාවන්ත ලෙස අපි කියනවා kindly they treated us kindly right example ටික දාගන්නකො එතකොට බලන්නකො පොතේ හැම වෙලාවෙම බලන්නකො මේ end position එකේ මේකත් end position එකේ end of the sentence right end position එක තමයි adverb of manner කියන කොටස අපි use කරන්නේ මේක පුතේ ඕන වෙනවා මෙන්න මේ වගේ දෙයකදී අනිවාර්යෙන් ඔයාට එනවා පුතේ exam එකේදී paragraph එකක් හරිද ලොකු paragraph එකක් ඇවිල්ලා ඔයාලට තැනින් blanks තියෙනවා ඊට පස්සේ ඒකේ තියෙන word list එක box එකක් තුලට දාලා තියෙනවා ඔයාලට කියනවා fill in the blanks හිස් තැන් පුරවන්න එතකොට ඒ box එකේ ඇතුලේ adverbs තියෙනවා preposition තියෙනවා nouns තියෙනවා adjective තියෙනවා verbs තියෙනවා right conjunctions තියෙනවා දැන් මෙන්න මෙහෙම ගොඩක් තියෙනවා ඔයාලට දැක්ක ගමන් හරි අමාරුයි මොනවද මෙතෙන් තියෙන්නේ මොකක්ද 80ක් 80% right 80ක් පුතේ කනා ෂොට් තමයි ගහන්නේ චුට්ටක් හදවත කතා කරලා අහන්න නැද්ද කියලා ඔයත් ඒ දේ කරලා නැද්ද කියලා අහන්න right english paper එකේ ඕකරි කරන්නේ පුතේ ඒකනි පුතේ O level exam එකේ paper එකට 100 දෙනෙක් ලිව්වොත් 49යිනේ පාස් වෙන්නේ right 100 දෙනෙක් O level exam එකේ paper එකට ලිව්වොත් english කියන එක 49 පුතේ පාස් වෙන්නේ right government එකෙන් කියන්නේ විභාග දෙපාර්තමේන්තුව කියන්නේ මේ right එතකොට ඒ 49 ඇතුලේ තමයි පුතේ AB S තියෙන්නේ right එතකොට අපේ ළමයි ඉංග්‍රීසි දන්නේ නැද්ද ඉංග්‍රීසි දන්නවා ඉංග්‍රීසි දන්නවා සමහරක් අය කතා කරගන්නත් පුළුවන් වෙලා තියෙන්නේ මොකද පේපර් එකකට ආන්සර් එකක් දෙන්න එක්ස්පීරියන්ස් එකක් නැහැ right grammar එක දැනත්තට adverb දන්නවා adverb මේක adverb එකක් මේකත් adverb එකක් හැබැයි අර වගේ paragraph එකක් දීලා right paragraph එකක් දීලා fill කරන්න කිව්වොත් කල්පනා කරනවා නැත්තම් කනවා grammar point එකක් කියන්නේ ඒක නෙමෙයි දැන් මං කන්නේ අන්නේ කනාපාරවල් ගහස්සවන්න නෙමෙයි right මේක තමයි පුතේ grammar point එක එතකොට මෙන්න මේ වගේ adverb එකක් තියෙනවා දාන්න ඕන sentence එකේ අවසානෙට frequency adverb එකක් තියෙනවා නම් දාන්න ඕන positions දෙකක් හතරක් අන්නේ positions දෙක දාන්න ඕන මේ වගේ හැම එකක්ම අපි කියලා දෙනවා sentence එක මෙන්න මෙතෙන්ට තමයි මේ blank එකක් තිබුණොත් මෙතෙන්ට තමයි මේක fill වෙන්න ඕන right ඒක තමයි පුතේ අපි ඉංග්‍රීසි වලදී ඉගෙන ගන්න ඕන right ඔන්න අඩුව තමයි පිර වෙන්න ඕන ඔය ability එක තමයි ඔයා ගන්න right හරි හරි right දැන් පුතේ ඔයාගේ tute එකේ අවසන් පිටුව final page last page අවසාන පිටුව හරි question number 16 16 වෙනි ප්‍රශ්නේ question number 16 16 වෙනි ප්‍රශ්නේ හරි ඔයාලට කියනවා පුතේ fill in the blanks with suitable adverb fill in the blanks with suitable adverbs box එක ඇතුලේ තියෙන verb list එක adverb list එක hard fluently immediately warmly slowly hard කියන්නේ පුතේ මහන්සි වෙලා hard කියන එකේ තේරුම තමයි පුතේ මහන්සි වෙලා මහන්සියෙන් කියන්නේ fluently කියන්නේ චතුර ලෙස fluently කියනවා පුතේ චතුර ලෙස immediately හදිසියෙම immediately හදිසියෙම warmly උණුසුම් ලෙස warmly උණුසුම් ලෙස slowly හිමිහිට slowly
හිමිහිට. Right. Do it yourself. කරන් බලන්න. There are 5 questions. Questions 5ක් තියෙනවා. Right. මම මේ question එක පොඩ්ඩක් board එකේ දාන්නම් පුතේ. Right. Fill in the blanks. විස්තර පුරවන්න කියලා කියනවා. She can speak English. She can speak English. Number 2, you should work. Number 3, my grandfather walks. Number 4, the people welcome us. Number 5, the ambulance arrived accident spot කියලා තියෙනවා. Right. දැන් ඔයාලට කියනවා heart කියන එක තියෙනවා, fluently කියනවා, immediately කියනවා, warmly, slowly. Right. ගොඩක් අය අහලා තියෙන පුතේ ටියුට් එක ගන්න කොහොමද කියලා. ටියුට් එක හැම group එකකටම දාලා තියෙන්නේ පුතේ. දැන් මේක සති දෙකක විතර ඉඳන් දානවා. Right. එතනින් අරගෙන print out එකක් ගන්න PDF එකක් තමයි එවන්නේ. Right. හරිද? දොර අද දවසේ මේ ටියුට් එක ඉවරයි. ඊට පස්සේ දැන් ඔයාලට next week වෙනකොට අලුත්ම ටියුට් එකක් හම්බ වෙනවා. Right. එතකොට දැන් next week ඉඳලා ඔයාලට ටියුට් එක ඔයාගේ දැන් ඔය payment වලට ඔයාලා index number එහෙම ඔයාලට මේ platform එකේ හම්බෙලා ඉන්නේ විස්තර. එතකොට අපි ටියුට් එක මිස් වෙන්නේ නැහැ මොන හේතුවකින්වත් ඔයාලට අප්ලෝඩ් කරනවා. right. තියෙන්නේ ටියුට් එක PDF එකක් විදියට පුතේ ඔයාලට හම්බෙන්නේ ඒක ඔයා print out එකක් දා ගන්න ඕන. right. හරි. එතකොට මිස් වෙන්නේ නැහැ ටියුට් එක මේ group එකේ දානවා. දැන් chat කරනකොට සමහරක් වෙලාවට මග ඇරිලා ඇති. right. හොඳට බලන්න ටියුට් එක කාටත්ම ලැබිලා ඇතුලේ. right. හරි. හරි. right. මේ ටියුට් එක අද දවසින් ඉවරයි පුතේ. හරි. ටියුට් එක ඉවරයි. ඉවරනාට පස්සේ next week අලුත් ටියුට් එකක් හම්බ වෙනවාට ඒක අපි group එකට දැම්මට පස්සේ නැත්නම් වෙනම දැන් එවන්න පුළුවන් අපිට. ඊට පස්සේ ඔයා එක print out එකක් ගන්න PDF එකේ. හරි. right. She can speak English. ඇයට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. She can speak English. Speaks. එතන තියෙනවා. She can speak English. කොහොමද කතා කරන්න පුළුවන්? ඒ answer එක තමයි fluently. Fluently. චතුර ලෙස. You should work. You should work. ඔයාගේ කළ යුතුයි. You should work. කොහොමද? මහන්සි වෙලා. You should work hard. You should work hard. My grandfather walks. මගේ සීයා ඇවිදිනවා. වයසට ගියාම ඇවිදින්නේ කොහොමද? Slowly. Slowly. The people welcome us. මිනිස්සු අපිව පිළිගන්නවා. කොහොමද? Warmly. උණුසුම් ලෙස. Warmly. Warmly කියන්නේ පුතේ උණුසුම් ලෙස.
The ambulance arrived. Ambulance එක ආවා. කොහොමද? හදිසියෙම. Immediately. Immediate. Immediately. හදිසියෙම ආවා. හරි. ඊළඟට පුතේ last අවසානම එක. ටියුට් එකේ අවසානම fraction එක. Fill in the blank with the best adverb of manner, right? Fill in the blank with best adverb of manner, right? හරි. ඒක පුතේ ඔයා homework එකක් විදියට ගෙදරදී කරන්න මම ඒකේ verbs ටික පොඩ්ඩක් කියන්නම්. adverbs ටික angrily කියන්නේ පුතේ තරහින්. angrily කියන්නේ තරහින්. comfortably සුව පහසු ලෙස. comfortably සුව පහසු ලෙස. easily ලේසියෙන්. greedily කෑදරකමින්. මම බෝඩ් එකේ දාන්නම්. right adverb ටික ඔන්න පාඩම් කරගන්න. angrily තරහින්. comfortably සුව පහසු ලෙස. easily පහසුවෙන්. fiercely දරුණු ලෙස. සතෙක් එහෙම දරුණු ලෙස අපි greedily greed කියන්නේ පුතේ කෑදරනේ. greedily කෑදරකමින්. hungrily බඩගින්නෙන්. patiently ඉවසීමෙන්. මෙතන දාන්නම්. proudly අභිමානයෙන් නැත්නම් ආඩම්බරයෙන්. right අභිමානයෙන් නැත්නම් ආඩම්බරයෙන්. නැත්නම් ආඩම්බරයෙන්. right ඔන්න adverbs ටික ඒක කරන්න. හරි. ඔන්න අපේ adverb කියන lesson එකක් මේ විදිහට දැන් ඉවරුණා. දැන් එහෙනම් අපි lessons දෙකක් විතර කරා. මොකද ඉස්සෙල්ලාම tense කියන lesson එක කතා කරා. ඊට පස්සේ අපි present continuous කියන tense එක අපි කතා කරා. ඊට පස්සේ අපි adjective කතා කරා. දැන් අපි අද දවසේ කතා කරා adverb කියන part එක. එහෙනම් ඔන්න අද අපි adverb කියන කොට ඉවර කරා. තව පොඩි lesson එකක් තියෙනවා. මොකද ඒකට tute එකක් නැහැ. හරි. ලියාගන්න මේ topic එක pronoun. මේකක් අපි දැනගෙන ඉන්න ඕනේ ඉස්සරහට යනකොට pronoun කියන lesson එක. right pronoun. right මම class එක පටන් ගන්නකොටම වගේම කිව්වනේ පුතේ මොකද්ද? noun කියන lesson එක අපිට හරි වැදගත් කියලා. අපිට basic එක ඇතැල්ලා ඒ කියන්නේ මුල අමතක කරලා කිසිම වැඩක් කරන්න බෑ කියලා මම කිව්වනේ. right ජීවිතේ පුතේ ඒක ඒ විදිහටම තමයි. right අපිට මුල අමතක කරලා කිසිම දෙයක් කරන්න බෑනේ. right අපේ තාත්තා අමතක කරන්න බෑ. අපේ මුල තමයි අම්මා තාත්තනේ. අපේ පෙර පාසලේ උගන්වපු ටික right එයා නිසා තමයි අපි මෙතන ඉන්නේ. අපේ එක වසරේ ටීචර් එයා නිසා තමයි අපි මෙතන ඉන්නේ. ඒ කියන්නේ මුල එයා. right don't forget origin කියලා කියන ඉංග්‍රීසි වලින්. don't forget origin මුල අමතක කරන්න එපා. right එතකොට හැම subject එකකම right සිංහල නැත්නම් අපි කියන maths science english හැම එකම basic එකක් කියලා තියෙනවා. right ඔය basic එක අමතක වුණොත් තමයි පුතේ paper එකට හරියට answer එකක් දෙන්න බැරි. right හරියට answer එකක් දෙන්න බැරි. ඒක නිසා හැම වෙලාවම අපි basic එක නැත්නම් මුල මතක තියාගන්න ඕනේ. හරිනේ? හරි.
මේ ඔයා දන්න ලෙසන් එකක නොදන්න පැත්තක් ගැන තමයි කතා කරන්න හදන්නේ. මම මේක next ඉතුරු ටික කතා කරනවා. අද බේස් මම පොඩ්ඩක් ඔයාලට කියලා ඒකේ නොදන්න පැත්ත ගැන අපි next week කතා කරමු. හරි. pronoun. What is the meaning? pronoun. pronoun කියලා අපි සිංහලෙන් කියනවා පුතේ මේකට. අපි කියනවා සර්වනාම කියලා. pronoun කියන්නේ සර්වනාම. right? සර්වනාම. pronoun. හරි. දැන් කවුරුත් දන්න මම මේක චුට්ටක් මේ කොටස් දෙකකට කඩනවා. right? nouns කියන කොටස ඔයා දන්නවනේ. noun එකක් කියන්නේ මොකද්ද? නාම පදයක්. නාම පදයක් කියන්නේ කෙනෙක්, දෙයක්, ස්ථානයක්, සතෙක්. A person, a thing, a place, an animal. right? noun එකක් කියන්නේ a thing, a place, an animal. A person, a thing, a place, an animal. කෙනෙක්, දෙයක්, ස්ථානයක්, සතෙක්. එතකොට pro කියන එකේ meaning එක මොකක්ද? pro කියන්නේ පුතේ වෙනුවට කියන තේරුම ගන්න මෙතන. වෙනුවට. එතකොට pronoun එකක් කියන්නේ පුතේ නාම පදයක් වෙනුවට භාවිතා කරන්න පුළුවන් නාම පදයකට සාධාරණයක් වන පදයකට අපි කියනවා පුතේ pronoun එකක්. අයිසරයක් කියන්නම් නාම පදයක් වෙනුවට භාවිතා කරන්න පුළුවන් නාම පදයකට සාධාරණයක් වන පදයකට කියනවා පුතේ pronoun එකක් කියලා. හරි? ඔන්න කවදා අහපු නැති විදිහට මම මේ pronoun කියන වචනේ describe කරා විස්තර කළා. ඔන්න බලන්නකෝ. ඔන්න පුතේ ඉන්නවා අමල් කියලා කෙනෙක්. හරි. මේ අමල් මගේ හොඳම යාළුවා. අමල් කියන්නේ පුතේ මගේ හොඳම යාළුවා. මට කියනවා ටීචර් අමල් ගැන රචනාවක් ලියන්න කියලා. හරි? ඊට පස්සේ මම අමල් ගැන රචනාවක් ලියනවා. අමල්ගේ හොඳම යාළුවා. අමල්ගේ වයස අවුරුදු 20යි. අමල් ජීවත් වෙන්නේ කොළඹ. right? අමල් යන්නේ කොළඹ රොයල් එකට. right? අමල්ට සහෝදරයෙක් ඉන්නවා. අමල්ට සහෝදරියක් ඉන්නවා. අමල්ගේ අම්මා වෛද්‍යවරියක්. අමල්ගේ තාත්තා ටීචර් කෙනෙක්. දැන් මම හැම වාක්‍යයකම පුතේ හැම වාක්‍යයකම නැත්නම් හැම සෙන්ස් එකකම පටන් ගන්නේ අමල් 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 අමල්. දැන් එහෙම ලියන පුතේ එසේ එක කැතයිනේ නේ. හැම එකම පටන් ගන්නේ අමල් කියලා. එතකොට පුතේ මට පුළුවන් මෙහෙම කරන්න. මේ අමල් වෙනුවට භාවිතා කරන්න පුළුවන් වෙන පදයක් දාන්න පුළුවන්. හැබැයි මේ අමල්ට සාධාරණයක් වෙන්නත් ඕන. අමල්ට සාධාරණයක් වෙන අමල් වෙනුවට දාන්න පුළුවන් වෙන වචනයක් මොකක්ද? මට කියන්න ඕනේ ඔහු කියලා මෙයාටනේ. මට මෙයාට ඇය කියන්න පුළුවන්ද? බෑනේ. ඒකට අසාධාරණයි නේ. කොල්ලෙක්ට ඇය කියන්න බෑනේ. එතකොට මේ අමල් කියන්නේ කොල්ලෙක්නේ. ඒ නිසා මම මෙයාට කියනවා ඔහු කියලා. ඔහු කියලා ඉංග්‍රීසි වලින් කියනවා he කියලා. එතකොට පුතේ he කියන්නේ pronoun එක. එහෙනම් පුතේ there are 8 pronouns in English. ඉංග්‍රීසියේ pronouns 8ක් තියෙනවා. අපි කවුරුත් දන්නවා මොනවද? I, he, you, they, he, she, it. I, we, you, they, he, she, it. අපි මේවට කියනවාද පුතේ pronouns. මොනවාද? pronouns. ඒ කියන්නේ නාම පදයක් වෙනුවට භාවිතා කරන්න පුළුවන් නාම පදයකට සාධාරණයක් වෙන පදයකට කියනවා පුතේ pronoun එකක් කියලා. හරි පුතේ ස්ටාර් මාක් එකක් දාලා මෙන්න ලියා ගන්න. right? pronoun එක කියනු pronoun එකක් කියනු නාම පදයක් වෙනුවට භාවිතා කළ හැකි pronoun එකක් යනු නාම පදයක් වෙනුවට භාවිතා කළ හැකි නාම පදයක් වෙනුවට භාවිතා හැකි නාම පදයකට සාධාරණයක් වන පදයකි. නාම පදයක් වෙනුවට භාවිතා කළ හැකි නාම පදයක් වෙනුවට භාවිතා කළ හැකි පදයකි. හරි. දාගන්න පුතේ I, we, you, they, he, she, it.
I, we, you, they, he, she, it. හරි. ඔක දන්නවා කවුද? අපි ඔතනින් තා ටිකක් ඉස්සරහට යන්න හදන්නේ. right? ඔතනින් තා ටිකක් ඉස්සරහට යන්න හදන්නේ. හරි? right. හරි. right. දැන් මෙන්න මෙහෙමයි වෙන්නේ. දැන් pronoun එකක් ගත්තට පස්සේ pronoun එකක් there are many type of pronouns. ඒ කියන්නේ pronoun එක ආකාර කීපයක් තියෙනවා. right? හරි. there are 5 types. ආකාර පහක් තියෙනවා. right? හරි. first pronoun එකක් ගත්තට පස්සේ පුතේ pronoun එක තියෙනවා පුතේ subject pronoun කොටසක්. subject pronoun. right? pronoun එකක් ගත්තට පස්සේ තියෙනවා object pronoun කියලා කොටසක්. object pronoun. right? pronoun එකක් ගත්තට පස්සේ තියෙනවා තව possessive pronoun කියලා එකක්. possessive pronoun කියලා එකක්. object pronoun එකක් ගත්තට පස්සේ තියෙනවා අපේ adjective possessive කියලා කොටසක්. adjective possessive. last one පුතේ අපි කතා කරනවා reflexive pronoun කියන කොටසක්. reflexive pronoun. right? pronoun එක අතර පස්සේ පුතේ pronoun එකක් there are 5 types. ආකාර පහයි. subject pronoun, object pronoun, possessive pronoun, adjective possessive pronoun, reflexive pronoun. හරි? හරි. මෙන්න මෙහෙම ස්ටාර් මාක් එකක් දාලා ලියන්න පුතේ. ස්ටාර් මාක් දාලා ලියන්න. pronoun එකක් ආකාර පහකි. අපි කියනවා there are 5 types. there are 5 types. ආකාර පහකි. right? one by one ලියතේ පහලට subject pronoun, object pronoun, possessive pronoun, adjective possessive pronoun, reflexive pronoun. subject pronoun, object pronoun, possessive pronoun, adjective possessive pronoun, reflexive pronoun. right? දාගන්න බලන්න. right පුතේ. subject pronoun, object pronoun, possessive pronoun, adjective possessive pronoun, reflexive pronoun. right? හරි. අපි මේ ගැන පුතේ next week ලබන සතියේ කතා කරමු. දැන් ලබන සතිය අපිට ලොකු lesson එකක් තියෙනවා මේ pronoun කියන පොඩි basic lesson එකක් තියෙන්නේ. මේක අපි කතා කරනවා. ඊට අමතරව පුතේ තව important lesson එකක් තියෙනවා next week අපි කතා කරන්න grade 10 වලට right? exam එකට අනිවාර්යෙන් එන සහ ගොඩක් අය වරද්දන දන්න ගොඩක් අය වරද්දන
lesson එකක් තියෙනවා next week කතා කරන්න right එතකොට අපි next week මේකත් කතා කරනවා ඒ lesson එකත් කතා කරනවා හැමෝටම next week tip එක හම්බ වෙනවා tute එකක් තියෙන next week වලට ඒ tute එක අපි හැමෝටම next week හම්බ වෙන්න සලස්වනවා අරගෙන download කරගෙන pdf එකක් එවන්නේ print out එකක් දාලා class එකට join වෙනකොට ඔය ආයක ළඟ තියාගන්න right එහෙනම් පුතේ අද දවසේ මම class එක නතර කරනවා thank you very much class එකත් එක්ක join වුණාට next week අපි ඊටු ටික continue කරගෙන යන්න right එහෙනම් okay goodbye good night